ඩ්‍රෝන් එක යවන්න ආව දොළොස්බාගෙට. පොඩි වැස්සක් එනවා. හැබැයි ලස්සනම තැනක්. අපි බලමු මේ වගේ view එකක් නම් මං ජීවිතේට මෑතකදී දැක්කේ නෑ. ඒ view එක ඇත්තටම ලස්සනයි. වැස්ස අඩු වුණොත් අපිට ඩ්‍රෝන් එක යවා ගන්න පුළුවන්. බලමු. කේබල් එක කනෙක්ට් කරලා connect aircraft seat 71ක් තියෙනවා. අපි ටක් ගාලා ඩ්‍රෝන් එක ගෙන්න ගත්තා. මෙතන කාලගුණි හරීම මේ අවිනිශ්චිතයි මේ ටක් ගාලා මේ වෙනවා මේ වැස්ස එනවා. අපි බලමු ඩ්‍රෝන් එක තෙමලා බලන්න දැම්මම ආසාවක් නැහැ. ඒ නිසා වැස්ස ඉවරුණාම ආයෙ දාලා බලමු. ගමට මොකක්ද කියන්නේ? මේ ගමටද? පැලම්පිටිය. ඉහළ පැලම්පිටිය. පැලම්පිටිය. යන්න පාරක් නැහැ. ඔය අපි ආපු පාරේ තමයි යන්න ඕනේ නේ අසනීපයක් වුණා. ඔව්. හදිසියෙ ලෙඩෙක් වුණා තුසන යන්න බෑ. උසන් යන්න බෑ. මේක යන්න බොහොම අමාරුයි බලන්න. අම්මා විතරද ඉන්නේ? නෑ මායි පුතයි. අපි නම් ගිහිල්ලා එන්න. පුතා කොළණිය වැඩට ගියා. හරි. මෙතනින් දියල්ල ගාවට නම් යන්න බෑ. ඩ්‍රෝන් යවන්න ඇවිල්ලා ආරංචියක් ආව ලස්සන දියල්ලක් තියෙනවා කියලා. වැඩි දෙනෙක් දැකලා නැති. ඉතින් අපි ඒක හොයාගෙන ආවා මායි චූලංගයි. ඔයගොල්ලෝ බලාගන්න දියල්ල ලස්සන. සිග්නල් වීක් යන්නේ ඉඳවද ලස්සනම දියල්ලක් ගාවට එන්න chance එකක් මොන ඩ්‍රෝන් එක ගවන්න බැටරි දැන් බැටරි තුනම බැහැලා තියෙන්නේ හැබැයි ලස්සන ෆොටෝස් ටිකක් නම් ගන්න පුළුවන් වුණා දියල්ල ගාවට GPS නැහැ ඒ නිසා මේ ඩ්‍රෝන් එක උඩ යවා ගන්න බෑ මම දන්නේ යවන්න ක්‍රමයක් තියනවද කියලා Google කළා හොයාගන්න බැරි වුණා මේ ලොකේෂන් එක නම් දෙන්න කැමැත්තක් නැහැ travel කරලා පරිසරයට හානි කරන්නේ නැති අය ඉල්ලුවොත් විතරක් inbox කරලා අපි සලකා බලමු. නැත්තම් location එක නොදීමු. මොකද නැත්තම් මේකත් ඉවරයි. More moments later. DJI නම් උඩට නැග්ගා. සෑහෙන කාලෙකින් ව්‍යායාමයක් නැති නිසා උඩට නැග්ගම මාර අමාරු. පල්ලයට වයින්නවා වගේ නෙමෙයි. එතකොට තමයි තේරුනේ මේ ඒ ගෙවල් වල ඉන්න මිනිස්සු මොනතරම් දුකක් දවස් පතා විඳිනවද කියලා. ඉතින් ඒක අසනීපයක් වුණොත් ඒගොල්ලන්ට යන්න විදියක් නැහැ. ඒ නිසා තීරණය කරා මේ
ඒකේ ලොකේෂන් එක දාන්න. මොකද මේ ඔය දියැල්ල බලන්න කට්ටිය ගියොත් ඔතන පාර හැදෙයි. එතන ව්‍යාපාරික අවස්ථාත් ඇති වෙයි. ඒ වගේම ඒ අම්මා අපිට දූරියන් ගෙඩි දෙකක් නිකන් දුන්නා. ඉතින් ඒ වගේ අහිංසක මිනිස්සු ඉන්නේ. ඉතින් අපිට කරන්න පුළුවන් දේ තමයි ඒ වගේ තැන් ලංකාවේ බලන් ඉන්න කට්ටියට කියන එක. මම මුලින් හිතුවේ නොකිය ඉන්න කියලා. පස්සේ තිරණය කළා නෑ කමන්නේ කියනවා.